ඔයෝ බඩිස් මොකද වෙන්නේ? ආතල්ලේ ඉන්නව නේද? ආතල්ලේ ඉන්නවනේ එල්ල කිරි. අලුතෙන් කොල්ලෝ කෙල්ලෝ සෙට් වෙලා ඉන්නවා නම් පල්ලෙහාන් සබ්ස්ක්‍රයිබ් බටන් එක තියෙනවා. සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරගෙන බෙල් අයිකන් එක ටික් කරගෙන ආතල්ලේ අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. එහෙනම් වැඩි කතා ඕනේ නෑ. අපි යන් අපි අද වීඩියෝ එකට. Let's go. Lock it in just like that. එහෙනම් කොල්ලෝ අපි ගියා මීට වකුගඩු සහ අක්මාව. මොකෝ මොකෝ සීන් එක. අඩෝ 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 අඩෝ. අඩෝ නෝ බං. මාර බුලට් එක පොර. කෙලිය නේද බාගේ එක කටේ. දෙන්න තියෙන දෙක මුන්ට. Nice. අමාරුවෙන් හොයාගත්ත බොයිෆ්‍රෙන්ඩ්ව තාත්තට හඳුන්වලා දෙන්න ගියාම. මේකි මගේ දුව බෑ ඇත්ත. හරිද? ඒ වුණාට මේක අහපන්කෝ. මේකි නිදාගත්ත වෙලාවට ගෙදර බෝම්බයක් පිපුණත් මේකිට ඇහෙන්නේ නෑ. ගානක් නෑ. අනික මේකි නාන්නේ නෑ. හරිද? බැරි වෙලා හරි ගෙදර හොස්සක් අරන් අතු ගාපු දවසට අතේ කරගට. උඹ ගැලවියා. හරි සෝක්. හරිම සෝක් සුදම්මිලා. මේ මෙහෙම කරනවා දන්නේ ආ ඇයි ඇයි මේ කාලකණ්ණි වැඩ කරන්නේ? වයිෆ් ලගේ අම්මා ගෙදර එනවා කියලා කෝල් කරාම කිව්වම යක්ෂණිය වගේ ගෙදර ඉන්න වයිෆ්. Women. මේව නම් මෙහෙමයි මචං, මම නම් දන්නේ නෑ, මං බැඳලා නෑනේ මචං. බැඳලා ඉන්න සෙට් එක පොඩ්ඩක් කොහොමද කියලා පොඩ්ඩක් පල්ලෙහෙන් කමෙන්ට් එකක් එහෙම මෙන්ෂන් පාරක් දාන්න පලයන්. අපි තනිකඩේ. Okay. බල්ලෙක් වෙච්ච මට මෙහෙම නම් උඹලා ගැන හිතලා බලපන්. والعود دندن دنلي والطبل طب طب طبلي طب طب طب. පල්ලෙහා බලලා මුස්ලිම් යාළුවා මෙන්ෂන් කරන් බලයන්. ඉස්සර උදේට ව්‍යායාම් කරද්දි ඉස්සරහා පේලියම පිටිපස්සේ පේලියම. හැබැයි බං, ඒ දවස්වල ඇත්තටම හොඳයි බං. අර අපේ නම් ඉස්කෝලේ පිටිපස්සේ වෙනම සෙට් එකක් ඉන්න උනියා. ඒ කාලේ නම් ක්වොලිටි. ආයෙත් පාසල් කාලෙට යන්න එහෙම සීන් එකක් නෑ මචං. අපේ හිටියා මචං මේ පෙන්නන්න බැරි ඩයරි සෙට් එකක් හිටියා සර්ලා. ආයෙත් පාසල් කාලෙට යන්නට මට හිත වද දෙන්නේ නෑ. Okay. මේවා දැක දැක කසාද බඳින්න හිත හදාගන්නේ කොහොමද දෙයියනේ? ඒ මොකද සීන් එක? ඔව් අසක් නෑ බං. මගේ රත්තරන් යාළුවේ බඳින්න එපා, මගේ රත්තරන් යාළුවේ දුකක් බඳින්න එපා. රජ කරන්න කාලේ හරි. ඇහැට ගහලා පොල්ල වරද්ද ගත්තා වගේ තමයි නදීර මස් මේ වෙලා තියෙන්නේ. හරි? සෙල්ලක්කාර මරයා ඇහැ ගහගෙන ඉන්නේ. දැන් උඹගේ කාලේ ඉවරයි. දැන් උඹ පලයන්. දැන් මගේ කාලේ හරි. පලයන්. දැන් මට රජ කරන්න වෙලාව හරි. හරි? ඔයාලා මාත් එක්ක ඉන්න ඕන මස් විනාලා හරි? එළකිරි ඈ ඉන්න ඕනි ඈ. එන්න ඕනි කන පැලෙන්න. බයික් කාරයා ලෙෆ්ට්. මොකද්ද සීන් එක? ඈ රියා නේද? මිනිස්සුන්ට කරදරයක් වුණාම හිනා වෙන්න හොඳ නෑ ඒත්. අඩු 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 අඩු. මූ දැන් ඇවිල්ලා අලියා මූට ගහනවා දැන්. ඒ දැන් වෙන්නේ. ඔක්කොම කන හුස්ම කෑවලු. ඕමාලිය ලව්වොත් එහේ මූට අලිය ගහනවා යකෝ. මී හරකා. චමිලට දීපන් බං. මොනවාද? දීපන් චමිලට දීපන්. චමිලට දීපන්. චමිලට දීපන්. ඒ ඒ Hey! මට මං චමිලට දීපන්. චමිලට දීපන් ෆෝන් එක. මම ශමිලා ලියනාරච්චි. ගුටි කන්න නැතුව චමිලට දීපන්. උඹ නිකන් හිතන්නේ බබා පොෂ් පොරක් කියලා. උඹ නිකන් පිම්පියෙක් විතරයි. Working days. So අම්මෝ බං බලහන්නේ නිකන් අර කියාගෙන ඉන්නේ. යාළුවට ආදරේ කරන්න ඕන විදිය අලුත් අලුත් ඇඩ්වයිස් දෙන තනිකඩ මම. අපේ සීලේ අපිට අපි සීලෙට. ගිහිල්ලා ආ කෙල්ලේ කියලා කතා කරලා තියෙනවා. නමුත් මහත්තයාට සුදුසුකම් තිබුණා නම් ආ පැටියෝ කොහොමද කියලා ඇහුවනම් අන්න මරු කියලා වැඩක්. ආ පැටියෝ කොහොමද? ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අහිංසක පෙනුමෙන් කුපාඩි ගත ටික වහගෙන ඉන්න මම. මම නෑ මම එහෙම නෑ මම එහෙම නෑ. Nice. හොයෝ පාටිස් ඉතින් මං නම් හිතනවා ඔයාලා අද ආතල් එකක් ගන්න ඇති කියලා. ආතල් එකක් ගත්තා නම් එලා කිව්වේ. මේ වගේ ආතල් එකක් ගන්න ඕන නම් දිගටම අපිත් එක්ක සෙට් වෙලා ඉන්න කියලා මං ඔයාලගෙන් ඉල්ලනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙනකන් see you, bye bye.